Hello, ඉතින් කොහොමද ඔයාලට? Welcome to Join with Sha channel. ඉතින් අද Mother's Day ඔයගොල්ලෝ දන්නවා ලෝක මව්වරුන්ගේ දින. ඉතින් අපි හිතුවා චුට්ටක් එළියට ගිහිල්ලා එන්න ඕනි කියලා මේ සාමාන්‍යයෙන් මම එහෙම ලොකුවට සෙලිබ්‍රේට් කරන කෙනෙක් නෙවෙයි. මේ වගේ දේවල් නමුත් අපේ අම්මා ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඒ හින්දා හිතුවා පොඩි සෙලිබ්‍රේෂන් එකක් ටී එකකට වගේ ගිහිල්ලා එන්න ඕනි කියලා. ඉතින් ලන්ච් ඇත්තරම මම හැදුවා. Mother's Day ස්පෙෂල් එකක් මාත් නෙවෙයි. ඉතින් පොඩියට මොනා හරි හදන්නත් ඕනේ. ලන්ච් හැදුවා. ඊට පස්සේ උදේට හස්බන්ඩ් හින්දා පෑන් කේක් හැදුවා. ඒ කියන්නේ පෑන් කේක් කියන්නේ පැණිපොල් දාලා ශ්‍රී ලංකන් පෑන් කේක්. ඉතින් ඒව හැදුවා හදලා දැන් නම් වෙලාව එකට විතර ඇති. ඉතින් අපි හිතුවා පොඩි ටී එකකට එළියට ගිහිල්ලා එන්න ඕනේ කියලා. දැන් අපි යන්න හදන්නේ. ඉතින් එකතු වෙලා ඉන්න අපේ වීඩියෝ එකත් එක්ක කොහොමද අපි මදර්ස් ඩේ ගත වෙන්නේ කියලා. ලොකු වීඩියෝ එකක් වෙන එකක් නෑ, චූටි එකක් වෙයි. මොකද මට වුණා නිකන් එළියට ගිහිල්ලා කොහොමද වින්ටර් එකේ නිව්සීලන්ත වල පොඩි එළිය වීඩියෝ එකක් එක්ක අරන් එන්න ඕනේ කියලා. එහෙනම් එකතු වෙලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක. ඉතින් මම උදේට හැදපු පෑන් කේක් තමයි මේ තියෙන්නේ. ඉතින් ශ්‍රී ලංකන් විදිහට පැණිපොල් දාලා හදපු පෑන් කේක්ස් තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ දවල්ට සිම්පල් ලන්ච් එකක් ගන්නවා කියලා හිතුවා. ඉතින් මම චිකන් ටිකක් එයා ෆ්‍රයි කරා. ඊට පස්සේ තව හැදුවා නාසි හුරාන් එකක්. ඊට පස්සේ අල කරි එකක් හැදුවා. තව ගෝට් කරි එකකුත් හැදුවා. මේ අපේ ගෙදර වත්තෙන් කඩාගත් චිලිස්. එනසන අපි දැන් ඉන්නේ නිව් මාකට් වල. ඉතින් අපි පාක් කරලා ටිකක් ඇවිදගෙන යන්න ඕනේ. මේ හරි පාකින් ටිකක් අඩුයි. සරෝ. ඉතින් දැන් ටික සීතල වෙගෙන එනවා. වින්ටර් එක ඇවිල්ලා ඉන්නේ. අපිට දැන්ම හසනිප් වෙලා ඉන්න කට්ටියම. ඉතින් බලමු මම ෂුවර් නෑ මොකද බුකින් එකක් දාන්න හම්බුන්නේ නෑ. ටිකක් බිසි වුණා මේ සතියෙම. ගිහිල්ලා බලමු අපිට මෙතන ඉඳ තියෙයිද කියලා. නැති වුණොත් අපි වෙන තැනකට යන්න තමයි හිතාගෙන ඉන්නේ. මේ ෂොප් එකේ තියෙන ක්‍රොසන්ස් හරිම රහයි. ඉතින් එක එක ෆ්ලේවර්ස් වල සාමාන්‍යයෙන් ට්‍රැඩිෂනල් එක විතරක් නෙවෙයි, මැංගෝ දාලා, රාස්බෙරි, ඇප්‍රිකෝට් ඔය වගේ ගොඩාක් වෙරයිටිස් තියෙන ප්ලේස් එකක්. Peach and passion fruit. අපි දැන් ඉන්නේ නිව් මාකට් වල. මෙතන තියෙන ලෝනා බේක් හවුස් කියලා. ඒකේ මේ හරි පොපියුලර් බේකින් සනෝ ක්‍රොසන්ට් එකක් ගත්තා. මම මේ මැංගෝ එකක් ගත්තා. ඒක ඇතුලේ මැංගෝ ෆීල් කරලා තියෙන්නේ. තව පොඩි එකනට යාට ආපහු ක්‍රොසන්ට් එකක් ඕනේ කියලා ඇතුලට ගියා. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් ඒක ලස්සනයි. මට ඕනුනේ ඇත්තට මෙතන මේ බේක් හවුස් එකකින් හයි ටී එකක් හරි කොෆි එකක් හරි ගන්න. මොකද ඒකේ කෑම හරිම රහයි. නමුත් එතන ගොඩක් ඉඩ තිබුණේ නැහැ. ඊට පස්සේ අපේ මේ ස්පැනිෂ් රෙස්ටෝරන්ට් එකක් තිබ්බා. මේකේ ටිකක් වෙනසක් වෙන්නත් ඕනේ හින්දා අපි ඊට පස්සේ එතනට ආවා. Sure. සනු කෑව ක්‍රොසන්ට් එකක් නේ. තනියෙන් කෑව යා ක්‍රොසන්ට්. කෙනු අපි දැන් ලන්ච් ඕඩර් කරා. ලන්ච් කියන්නේ නිකන් බ්‍රන්ච් වගේ තමයි. ඉතින් මැකරෝනිස් නෑ මෙතන. ගොඩක් වෙලාවට මෙහි තියෙනවා චයිනීස්, එතකොට ඉටාලියන්, ඒ වගේම ඉන්දියන් හරියට කඩවල් තියෙනවා නිව්සීලන්ත වල. ඉතින් මේ වගේ අර ෆියුෂන්, ඒ වගේම ඉටාලියන්, ස්පැනිෂ් මික්ස් එකක් තියෙන කඩ ටිකක් තියෙනවා නම් අපි ඉන්න පැත්තෙන් ටිකක් සිටි එකට කිට්ටුවට යන්න ඕනේ. ඉතින් අපි හිතුවා අද වෙනස් විදිහේ දෙයක් try කරන්න ඕනේ. ස්පෙෂලි අද ස්පෙෂල් ඩේ එකක් නේ. ඒ හින්දා අපි කට්ටියත් එක්ක එකතු වෙලා ස්පැනිෂ් ඩිෂස් ටිකක් ගන්නවා කියලා හිතුවා. fried calamari order kara. එතකොට paella rice ගත්තා.
ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ අපි බ්‍රන්ච් එකකටනේ ආවේ. ඉතින් අපි ලොකුවට දේවල් ඕඩර් කරේ නෑ. නමුත් අපි පීසා කීපයක් වගේම කාලමාරියන් චිප්ස් එතකොට රයිස් වර්ග කීපයක් ඔය වගේ දේවල් ටිකක් ගත්තා. මම ආයිත් මගේ කරන් දාලා මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ හිම ස්පෙෂල් දේවල් මොකුත් අපි මදර්ස් ඩේ එකට කරේ නැහැ. හදිස්සි තමයි මේකත් ප්ලෑන් කරේ. ටක් ගාලා ඇඳගත්තා. කට්ටියත් එක්ක එළියට ආවා. කෑවා ආපහු ගෙදර ගියා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝත් ඔයගොල්ලෝ මදර්ස් ඩේ එක ස්පෙෂල් ගත කරන්නේ නැති කියලා කැමති අය ඒගොල්ලෝ සෙලිබ්‍රේට් කරන්නේ නැති. ඒ වගේම මොනවාද ඔයගොල්ලෝ කරේ මදර්ස් ඩේ එක දවසේ ඔයගොල්ලන්ට කොහොමද ඒක දැනුනේ? කමෙන්ට් කරන්න, ෂෙයා කරගන්න ඔයගොල්ලෝගේ අයිඩියාස්. ඉතින් හැමෝටම හැපි මදර්ස් ඩේ කියලා විශ් කරනවා මගේ channel එකෙන්. ඉතින් thank you ඔයගොල්ලෝ හැමෝම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවට, ඒ වගේම ඉස්සරහට එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඊට අමතරව පොඩි දෙයක් මදර්ස් ඩේ එක දවසේ මෙන්ෂන් කරන්න ඕනි කියලා හිතුවා. ඉතින් අම්මාවරුන්ගේ දිනය ඇත්තටම අපිට දවසකට සීමා කරන්න බෑ. ස්පෙෂලි අපේ කල්චර් එකේ හැටියට අපිට හැමදාම අපි අම්මා තාත්තා ගැන බලන්න ඕනේ. ඒක තමයි අපි අපේ යුතුකම් අපේ වගකීම වෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේ යුරෝපියන් කල්චර් එකත් එක්ක තමයි මේ මදර්ස් ඩේ කියන එක ඇවිල්ලා තියෙන්නේ. සහ මේ මම නම් දකින විදියට මදර්ස් ඩේ, වැලන්ටයින්ස් ඩේ, ෆාදර්ස් ඩේ වගේ දවස් තියෙන්නේ මෙහි ගොඩක් වෙලාට රීටේල් අයගේ අර බඩු විකුණ ගන්න ඒ වගේ දේවල් වලට තමයි. ඉතින් දැන් අර ගොඩක් වෙලාවට දැන් ඒවා අපේ ලයිෆ් ස්ටයිල් එකට එකතු වෙලා තියෙනවා. ඉතින් සෙලිබ්‍රේට් කරාට කමක් නැහැ පොඩියට එක දවසක්. නමුත් හොඳට මතක තියාගන්න ඕනේ අපිට ඒගොල්ලෝ හැමදාම අවශ්‍යයි අපේ ලයිෆ් එකට. අපේ අම්මා තාත්තා, තමන්ගේ වයිෆ්ගේ අම්මා තාත්තා, තමන්ගේ හස්බන්ඩ්ගේ අම්මා තාත්තා, මේ හැමෝම අපේ ලයිෆ් එකට අපිට අත්‍යවශ්‍යයි. මොකද අපි ආදරය කරන කෙනා නැත්නම් අපේ අම්මා තාත්තා හින්දා තමයි අපි කවදා හරි තැනක ඉන්නවා නම් ඒ දෙන්න හින්දා තමයි අපි ඒ තැන ඉන්නේ. ඉතින් පුංචි පරිවිඩයක් දෙන්න ඕනේ කියලා හිතුවා මගේ channel එකේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අම්මලත් එක්ක තාත්තලත් එක්ක මේ හැමෝම එක්ක සතුටින් මේ දවස ගත කරන්න ඇති කියලා කමෙන්ට් එකකින් දාන්න. කොහොමද ඔයගොල්ලන්ට මදර්ස් ඩේ එක දැනුනේ? ඔයගොල්ලෝගේ අම්මලා තාත්තලා නැත්නම් අම්මා කරපු කැපකිරීම, තාත්තා කරපු කැපකිරීම මොනවාද? ඔයගොල්ලෝ හින්දා ඒගොල්ලෝ දුක් විඳලා තියෙනවා. අපි හැමෝටම ලියවිච්ච වෙන වෙනම ස්ටෝරීස් තියෙනවා අපේ ජීවිතවල. ඉතින් ඒ හැම දෙයකටම ඇත්තටම ෆවුන්ඩේෂන් එක අතිවාරම දාලා තියෙන අපේ අම්මයි තාත්තයි තමයි. ඉතින් දවසකට සීමා නොකර අපි හැමදාම ඒගොල්ලන්ට ආදරය කරන්න ඕනේ, ඒගොල්ලන්ට සලකන්න ඕනේ, ඒගොල්ලොත් එක්ක ජීවත් වෙන්න ඕනේ. ඉතින් ඒ පොන්ටි පණිවිඩෙත් එක්ක කියන්න ඕනේ thank you මගේ channel එකත් එක්ක එකතු වෙලා හිටියට. එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකදී හම්බෙමු.